Hi guys, මම අද හදන්න යන්නේ tuna sandwich with cheese. එතකොට මේක පුළුවන් පික්නික් එකකට අරන් යන්න, වැඩට ගෙනියන්න, ඇත්තටම ස්කෝලේ ගෙනියන්න ළමයින්ට දෙන්න ඕන එකකට පුළුවන් ලන්ච් එකට අරින්න. ඔයගොල්ලොත් හදලා බලන්න. Right. මේ වතල් මම දාන්න යන්නේ. මේ මම ලොකු ලුණු ගෙඩියක් කැපුවා. මේ ඔයගලන්ට පේනවා ඉස්සලා ගෙඩිය ලොකු බොම්බයි ලුණු ගෙඩිය. ඒතකොට මේකේ මේ රම්ප තියෙනවා. කරපිංච තියෙනවා. සුදු ලුණු මම කිව්වේ ක්ලෝව්ස් 4ක් විතර තලලා ගත්තා. අවු මිරිස් කරල් 4ක් විතර මම කපලා තියෙනවා. මේ වත්තේ මම මිරිස්. මේකත් වත්තේ තක්කාලි ස්වීට් ටොමේ මේ අපේ අර චෙරි ටොමේටෝස්. මේ ඔයගොල්ලෝ දානවා නම් මේ ලොකු තක්කාලි මේ ගෙඩියක් දාන්න පුළුවන්. නැත්තම් පුංචි ගණන් ගෙඩි දෙකක් විතර දාන්න. ඇඹුලක් කහම රසයි මේකට. මේක නම් මේ පොඩක් පැණි රස වෙනවා අපිට මේ ගෙදර තක්කාලි දාලා මේ දවස්වල හැම කෑමම පැණි රසයි මට. මේක තමයි මම පාවිච්චි කරන්නේ සැමන් තෙල් දාගන්න. කැනඩාවෙන් මේ සැම් කොස්කෝ එකෙන් මම මේක ගත්තේ. මේ තියෙන්නේ Ocean's Wild Pink Salmon. මේකෙන් කෑන් දෙකක් ඕපන් කරලා මම දාගත්තා. සැමන් එකට දානවා 1 teaspoon මේ crush chili pepper එකක්. මේක ගම් මිරිස් කුඩු teaspoon එකක්. ලුණු ටිකක් පොඩ්ඩක් අඩුයි දැන් සැමනුත් ලුණු තියෙන ඉඳන් මම පස්සේ බලලා දාත එකේ. ආව ටීස්පූන් වගේත් ඇති ඉතින්. දැන් මම කලවම් කරලා මම හදාන්නේ මේක සැමන් වලට දාන්න. මම මේ ලුණු තෙල් දානකොට පොඩ්ඩක් ඒවට දානවා. රස බලලා මම පොඩ්ඩක්කින් ඒක පස්සේ පෙන්නන්නම්කෝ. මේක සැමන් එක මම හොඳට වේ අනා ගන්නවා. මේක මම කලවම් කරගන්නවා. සෑන්ඩ්විච් වලට දාන්න ඕනේ ඉතින් මම පොඩි කරලා ගන්නේ මොකද මේ සෑන්ඩ්විච් එකට දාන්න ලේසිනේ කොම් පොඩි කරලා ගන්න. මගේ සෙල්ලම් පොඩක් හම්බෙලා. කොම් බාරු ටික මම ලෑස්ති. දැන් මම ලිප ළඟට යනවා මේක හදා ගන්න. ඔලිව් ඔයිල් හැන්දක් විතර දාමු. 1 tablespoon විතර ඇති. හයි හීට් දැම්ම දැනට මේක පොඩ්ඩක් මේව කරනවා. ඊට පස්සේ පොඩ්ඩක් අඩු කරනවා හීට් එක. අන් දැන් මම මේ කරපිංච රම්ප ටික. දැන් මගේ කරපිංච රම්පේ වැඩිගෙන එන්නේ. දැන් දාමු මගේ ලුණු. සුදු ලුණු ටිකක් දානවා මම. මම දැන් මගේ අවු මිරිස් ටික. අවු මිරිස් අඩු වැඩි කරගන්න පුළුවන්. හැම දෙයක්ම තමන් අඩු වැඩි කරගන්න පුළුවන් තමන්ට ඕන ගන්න පැත්තට. දැන් මම සපෝට් එක දාන්න හොඳයි හිතනවා කොහොමද? කැලි මිරිස් ඔයගොල්ලන්ගේ රසායන ඔයගොල්ලෝ කැලි මිරිස් දාගන්න. ටිකක් දාන්න යන්නේ මේක තමයි. තව එකක් හොඳට බලන්න නේ. ඒක දාන්න. දැන් මේක රස ඔක්කොමද බැලුවා. රස මේ රස තියනවද? වෙරි රසයි. හරි රසයි. මේ මම දැන් රස බැලුවා හොඳයි. හැබැයි පොඩ්ඩක් දැවිල්ලයි. ඒ වුණාට ඕගලන්ට කැමති නැත්නම් මේ අමු මිරිස් මෙච්චර දාන්න ඕනේ නෑ. අඩුවෙන් දාන්න පුළුවන්. මේ තමන්ගේ මේ දැවිලි ප්‍රමාණය අනුව මිරිස් මාරු කරගන්න පුළුවන් ඕන ගානකට. තමයි අපි හදාගත්ත සැමන් එක. අද මම සෑන්ඩ්විච් කන්න යන්නේ. මේ පාන් ගෙදර හදාගත්තේ. මට වීඩියෝ කරන්න බැරි වුණා. මම ඒක කරන හැටි ඔයගලන්ට වෙන දවසක පෙන්නන්නම්. එතකොට මේක හදලා මේක දාලා සෑන්ඩ්විච් හදන හැටි මම තව චුට්ටකින් ඔයගලන්ට පෙන්නන්නම්. සෑන්ඩ්විච් වගේ හදලා පෙන්නන්න යන්නේ ඔයගලන්ට මම ටූනත් හැදුවානේ. මම පෙන්නනවා ටූනා හදන එකත්. මම ඒකට දාන්න පානුත් හදාගත්තා. ගෙදරම පාන්. හරි රසයි ගෙදර පාන්. දැන් නම් මම මේක oven එකකින් ගන්න යන්නේ. හදවන්නේනේ. ඕකේ. පොඩක් පාන් එක නිවෙන්න දෙන්න ඕනේ. ඊට පස්සේ සෑන්ඩ්විච් හදමු. ඒ රස්නේ. රස්නේ උණු වැඩි කපන්න දාන්න. 226ක් මේක රස්නේ. 25ක් නේ. අපි හදාගත්තේ පාන් එක මේක. මම සෑන්ඩ්විච් හදන්න යන්නේ දැන්. ඉතින් උට මම මේක පොඩ්ඩක් පාන් පිටි ටිකක් කපා ගන්න යන්නේ.
නේ. Paang hadaagatte paang. Nice. ගෙදර පාන්. සුවඳයි. Hi guys, මම හදන්න යන්නේ මගේ සෑන්ඩ්විච් එක. මම පෙන්නුවා ඔයගලන්ට ටූනා හදන විදිය. ඉතින් මම ටූනා තෙල් දාගත්තා. මේක මම පෙන්නුවා ඔයගලන්ට. එතකොට පානුත් ගෙදර හදාගත්තේ. මම අහන්න එකෙන් ගන්න පෙන්නුවා මට හදන්න මේ රෙසිපි එක දාන්න බැරුණා. මම පස්සේ වෙලාවක පෙන්නන්නම් පාන් හදන විදිය. මේක තමයි පාවිච්චි කරන චීස් මම මෙස්කෝ එකෙන් ගත්තාම මේ පැකට් එකට 3ක් තියෙනවා. මම මේ මැදින් වෙන් කළා. මම අද පාවිච්චි කරන්න යන්නේ. මම හිතුවා අද හැලපිනියෝ හදමුද? That's a good idea. හොඳයි නේ හැලපිනියෝ නේ. That's right. Hawaii කියන්නේ මොකද්ද උතෝරම? හවාටි කියන මේ චීස් එක ඇත්තට හරි ක්‍රීමි. අපි හරි ආසයි අපේ ගෙදර ආයේ අපේ ජයසේකරයි ආවත් මේකේ බ්ලොක්ස් උත් අරගෙන යන්නේ ඒටත් එක හරි ආසයි. මේක මට මේ චීස් කන්න බෑ. මං හදනකොට මට දාගන්න ඕනේ ලැක්ටෝස් ෆ්‍රී. මට මේ කිරි වලට දින ප්‍රශ්නයක් ලැක්ටෝස් ෆ්‍රී ඒවා තමයි මම ගන්නෙ. මේවත් පුළුවන් මේක ගන්න. මේ පැක් එකේ තියෙන වර්ග ගොඩක් බලන්න. ජෙඩර් තියෙනවා, ස්විස් තියෙනවා, ගුඩා තියෙනවා, මොන්ට්‍රේ ජැක් තියෙනවා. මේක තමයි මම හදන්න යන්නේ මැෂින් එක. පනීනි ප්‍රෙස් එකක් මම හරි ආසයි මේකට. මේකේ හරි ෂෝට් සෑන්ඩ්විච් හදලා මම දුවටත් කරනවා, ජයසේකරටත් කරනවා. අපි පික්නික් යනකොටත් ගෙනියනවා. මේක හරියට වටිනවා මට ඇත්තටම. මේක ඉස්සලා කියනවා. මම බටර් ගන්නවා. ඒ බටර් ගාලට ගන්න ඕනේ ඒක පොඩ්ඩක්. කොයාන්තම් බටර් චුට්ට බටර් මාජරින් ඔයගලන්ට ඕන දෙයක් ගන්න පුළුවන්. මම බටර් චුට්ටක් ගාලා ගන්නවා. මම දැන් හදන්න යන්නේ ටූනා සෑන්ඩ්විච් එක. මම හදාගත්තේ ටූනා ෆිලින් එක මෙන්න මේක. දැන් මේක දාලා. මේක දැන් රස්නේ ඇති මම ප්‍රී හීට් වෙලා තියෙන්නේ. ඒ සෑන්ඩ්විච් එක තියමු. හවා ටිකක් දාන්න. තිබ්බා. මගේ සෑන්ඩ්විච් එක උඩින් තිබ්බා. බටර් තියෙන උඩ පැත්තේ මම ගාවේ බටර් හදමු. කරනවා අය. කියන්නේ මම 90 ඩිග්‍රී ටර්න් එකක් කරනවා මේක ලස්සන මේ ඉරි ටික ලස්සනට වදිනවා. සුදු කොටත් ඉතින් ෆන්නේ වැඩි කියලා කනකොට. පුදුම ෆන් එකක්. පුදුම ෆන් එකක්. දැන් බලමුද මගේ සෑන්ඩ්විච් එක? ලස්සනට තියෙනවා. That's actually quite nice. පොඩ්ඩක් කූල් වෙන්න තියෙනවා රෑක් එකේ. මේකේ අට පැත්තේ ඇතුලේ තිබ්බා. පීල් කරනවා. අපේ හවාටි චීස් එක. ඒක පොඩින් තියමු. සෑන්ඩ්විච් එක ලස්සනයි නේ. ඒකත් තියමු මෙතන. මේක තමයි හදපු සෑන්ඩ්විච් එක. මේක ටූනා ෆිලින් එකක් දාලා හදලා තියෙන්නේ. ඕගොල්ලොත් හදලා බලන්න. ටූනා ෆිලින් එක මම චීස් දාලා තියෙනවා. ඕගොල්ලොත් හදලා බලන්න. මේ ඇත්තටම හරිම ලේසි රසවත් අනික. thank you මගේ වීඩියෝස් බලනවට. ඔයගොල්ලෝ ආස වුණොත් subscribe උත් කරන්න, like එකකුත් දාන්න. මම මෙනිකේ. හම්බෙමු පස්සේ. bye.